Artificial intelligence. Artificial intelligence. Artificial intelligence. Artificial intelligence. Artificial intelligence. දැන් හැමෝම වගේ කෘත්‍රිම බුද්ධිය ගැන කතා කරනවා. ඉතින් මට හිතුණා මේ කෘත්‍රිම බුද්ධිය ගැන පොඩි ඉන්ට්‍රොඩක්ෂන් එකක් කරන්න. කෘත්‍රිම බුද්ධිය ගැන කතා කරන කලින් අපි මුලින්ම එක දෙයක් දැනගන්න ඕනේ. ඒ තමයි මොකක්ද මේ බුද්ධිය කියන්නේ කියන එක ගැන. අපි පුංචි ගේම් එකක් කරමු. මම ඔය කට්ටිය පින්තූරයක් පෙන්නනවා. ඔය කට්ටිය තියෙන තප්පර 5ක් ඇතුළත මේ පින්තූරේ ඉන්නේ කවුද කියලා අඳුර ගන්න එක විතරයි. අපි යමු ගේම් එකට. මට විශ්වාසයි ඔය කට්ටිය හැමෝම වගේ හරියටම මේ පින්තූරේ හිටිය පූසෙක් කියලා අඳුනගත්තා කියලා. ජීවිතේ මීට කලින් කවදාවත් නොදකපු මේ පින්තූරේ දැකලා ඔය කට්ටිය කොහොමද හරියටම කිව්වේ මේ ඉන්නේ පූසෙක් කියලා. අන්න ඒක තමයි මිත්‍රෝනි බුද්ධිය කියලා කියන්නේ. සහෘදීනි බුද්ධිය කියන්නේ මහා විශාල සංකල්පයක්. ඒ සංකල්පයේ තියෙන එක ලක්ෂණයක් තමයි අතීතයේ අපි විඳපු අත්දැකපු අත්දැකීම් තුලින් අලුතින් අපි දකින අත්විඳින අත්දැකීම් පිළිබඳ තීරණ ගැනීමට ඇති හැකියාව මෙන්න මේ බුද්ධියේ තියෙන එක ලක්ෂණයක්. අන්න ඒ ලක්ෂණ අනුව තමයි ඔය කට්ටිය කවදාවත් මීට කලින් නොදකපු මෙන්න මේ පින්තූරේ දැකලා ඒකේ ඉන්නේ පූසෙක් කියලා හරියටම කිව්වේ. අපි දැන් කතා කරමු මිනිස් මොළේ කොහොමද හරියට මේ දේ කරන්නේ කියන එක ගැන. ළමයෙක් ජීවිතේ පළවෙනි වතාවට පූසෙක් දැක්කට පස්සේ ඒ ළමයාගේ අම්මා ඇවිල්ලා කියනවා පුතේ ඔය ඉන්නේ පූසෙක් කියලා. එතකොට මේ ළමයාගේ මොළේ මේ පූසා කියන සංකල්පෙ මත නියුරෝන් ජාලයක් ගොඩනගෙනවා. මේ නියුරෝන් ජාලය තුළ පූසාගේ හැඩය, පූසාගේ ශරීරයේ විශාලත්වය, පූසාගේ පාට, පූසාගේ ඔළුවේ ස්වභාවය, පූසාගේ වලිගයේ ස්වභාවය, පූසාගේ හැසිරීමේ ස්වභාවය වැනි විවිධ ලක්ෂණ අනුව මෙන්න මේ නියුරෝන් ජාලය ගොඩනගෙනවා. ඊට පස්සේ මේ ළමයා තවත් පූසෙක් දකිනවා. ඊට පස්සේ එදත් මේ ළමයාගේ අම්මා ඇවිල්ලා කියනවා මේ පුතේ ඔය පූසෙක් ඉන්නේ කියලා. ඊට පස්සේ මේ ළමයාගේ මේ නියුරෝන් ජාලය නැවත සැකසෙනවා ඒ පූසාගේ ලක්ෂණ අනුව. මෙන්න මේ විදිහට මේ ළමයා පූස දකින්න මේ ළමයාගේ නියුරෝන් ජාලය ඒ ලක්ෂණ අනුව සැකසෙනවා. මේ විදිහට කාලයක් යද්දි මේ ළමයාගේ නියුරෝන් ජාලය ඉතා ශක්තිමත් නියුරෝන් ජාලයක් බවට පත් වෙනවා. අන්න එහෙම ශක්තිමත් නියුරෝන් ජාලයක් බවට පත් වුණාට පස්සේ මේ ළමයා කවදාවත් නොදකපු අලුතෙන් සතෙක් දැක්කට පස්සේ මේ ළමයාට තේරුම් ගැනීමේ හැකියාවක් ලැබෙනවා මේ ඉන්නේ පූසෙක්ද නැද්ද කියලා. අර පින්තූරේ කතාවේදීත් ඒ දෙයමයි සිද්ධ වුනේ. මම ඔය කට්ටියට කවදාවත් මීට කලින් නොදකපු පින්තූරයක් දැක්කපු සැනින් ඔය කට්ටිය කිව්වා මේ ඉන්නේ පූසෙක් කියලා. එහෙම කියන්න හැකියාව ලැබුණේ අන්න ඒ ඔය කට්ටියගේ ශක්තිමත් නියුරෝන ජාලයක් මේ පූසා කියන සංකල්පය මත ගොඩනගාගෙන තියෙන නිසා. ඉතින් මෙවැනි මිනිසා සතු බුද්ධිමය ලක්ෂණ යන්ත්‍රයකට ලබා දීම තමයි කෘත්‍රිම බුද්ධියේදී සිද්ධ වෙන්නේ. මම පෞද්ගලිකව ආසමාත්‍රකයක් තමයි මේ AI කියන්නේ. ඉතින් ඒකින් ඉඳලා තමයි මට හිතුනේ මේ AI ගැන පොඩි වීඩියෝයක් කරලා දාන්න ඕනේ කියලා. ඉතින් මම හිතනවා කට්ටිය දෙයක් ඉගෙන ගන්න නැති කියලා. ඉතින් thank you වීඩියෝ එක නරඹුවාට.